දුදනන් උපදෙස් අනුව නොයන, පව්කරුවන්ගේ මග නොයන, දෙවිඳුන් ගරහන්නන් ඇසුරු නොකරන, සමිඳුන්ගේ විනයෙහි ප්‍රීති ප්‍රමුදිත වන, එය දිවා රෑ භාවනා කරන මිනිසා භාග්‍යවන්තයෙක් වන්නේය. ඔහු ඇළ දොළ අද්දර සිටුවා ඇති නියම කලට පල දරන, කොළ පර වී නොයන ගසකට සමානය. ඔහු කරන සෑම දේ සරුසාර වේ. පවිටු දනුවෝ එසේ නොවෙති. ඔව්හු සුළඟේ යන බොල් හා සමාන වන්නෝය. විනිශය එන දා දුදනන්ට නම් වරද පැවරේ. දමිටුන් සමග ඔවුන්ට ගැවසුම් නැත්තේය. දමිටුන් හට සමිඳානෝ සරණ වන සේක. පවිටුන්ගේ මාර්ගය විනාශයට යන්නේය..